පටන් ගන්න යන්නේ ඉස්සෙල්ලම මම මේ පර්ස් එක කැමති කෙනෙකුට දාන්න මට පුළුවන්. ඇල්ලුවම ඊට. මහා මම මේ පර්ස් එක කැමති කෙනෙකුට දානවා. අපි හිතමු සෙනුලට දානවා. ඔන්න දැන් සෙනුල අල්ල ගන්න. සෙනුල අල්ලගත්තු ගමන් සෙනුලගේ දෙපැත්තේ ඉන්න දෙන්නා ඔළුවට අත තියාන ඉක්මනට පාත් වෙන්න ඕන. මොකද්ද? ඔළුවට අත තියාන ඉක්මනට පාත් දෙපැත්තේ ඉන්න දෙන්නා විතරයි. දෙන්නගෙන් එකටම වාඩි වෙන එක්කෙනා සෙල්ලමේ ඉන්නවා. පහුවෙලා වාඩි වෙන එක්කෙනා අවුට් වෙනවා. හරි ඔන්න ට්‍රයල් එකක් කරමු ඈ. හරි. මෙයා දිනුම් මොකද මෙයා ඔළුවට අත තියාගත්තේ නෑ. ට්‍රයල් එක ඈ. හරි දෙන්න. හරි දැන් ඉඳලා අවුට් වෙනවා ඈ. නෑ 1 2 3 සෙල්ලම් පටන් ගත්තා. හරි කමක් නෑ ඉක්මනට හරි. හරි ඔන්න අල්ලගන්න ඕන ඊළඟ පාර. හරි ඔන්න. හරි අවුට්. දෙන්නම ඔය දෙන්න ඔය දෙන්නත් අවුට්. ඔය දෙන්න ඉඳගත්තේ නෑ දෙන්න එක්කෙනෙක්. පොඩි ගහ. හරි ඉදුවර අයින් වෙනවා. හරි තරගෙ තියුණු වෙනවා. ආ නංගි ආවේ නංගි. හරි. ආවේ ඔයත් අවුට්. ඔයා ඉඳගත්තේ. දැම්මා දැම්මා. සර් ඊට පස්සේ දැන් ගඩ නෑ. හරි. මේ අවුට් වෙනවා. ඔය දෙන්න තමයි සෙල්ලම ඉවර වෙන්නේ. ඔය දෙන්නම දිනුවා. හරි.